අයිබෝන් සුබ දවසක් ඔබ සහ මම UN මේ තුලින් ගෙනෙනු ලබන පරිගණක පාඩම් මාලාවේ Excel මුදුකාංගයක් භාවිතා කරලා පහසුවෙන් දේවල් කරගන්න හැටි අපි කොටස් වශයෙන් ඔයගලන්ට ගෙනෙන්න කටයුතු කරනවා. මුලින් ඔයගලන්ට අපි trim function එක ගෙන්න කියලා දුන්නා. trim හරහා කොහොමද වචන අතර තියෙන ස්පේස් එහෙම කොහොමද අඩු වැඩි කරගන්නේ සහ ස්පේස් ඉවත් කරගන්නේ කොහොමද කියලා trim function එක හරහා ෆෝමියුලා හරහා අපි ඔයගලන්ට කියලා දුන්නා. ඒ trim ෆෝමියුලා එක වගේම ඒ තුල කට්ටිය අහලා තිබුණා. දැන් මේ Excel වල කොහොමද simple capital කරගන්නේ කියලා. දැන් Word වල නම් table එක පහසුවෙන් පුළුවන් simple සහ capital කරගන්න. එතකොට මේ Excel එකේ ක්‍රමයක් බැරිද? ඒ වගේ දේවල් අහලා තිබුණා. ඉතින් ඔයගොල්ලන්ට අද අපි කියලා දෙනවා මේ පාඩමෙන් කොහොමද capital එකක් simple කරගන්නේ කියන එක. ඒක පහසුවෙන්ම ඔයගොල්ලන්ට කරන්න පුළුවන්. අපි බලමු කොහොමද කරන්නේ කියලා. දැන් ඔයගොල්ලෝ Word වල නම් මෙතන අපි අර තියෙනවා change case වලින් අපිට පුළුවන් මේ capital simple කරගන්න. නමුත් මේ Excel වල ඒ පහසුකම නැහැ. ඉතින් මම ඒක කරනවා නම් මම කරන වැඩේ බලන්න දැන් මේ නම තියෙන ටිකේ දැන් උදාහරණයක් මම ඔයගලන්ට පෙන්නනවා නම් මේක capital නේ තියෙන්නේ. මම මේ ටික simple කරනවා පොඩ්ඩක්. ඔයගලන්ට කියලා දෙන්න. පෙන්නන්න. right මම මේ අතරින් පත රත් කරනවා. right දැන් ඔය තියෙන simple. ඉතින් කොහොමද මේක අපි capital වලට හරවගන්නේ? ඉතින් ඒක පහසුවෙන්ම කරගන්න පුළුවන්. මෙන්න මේ formula එකේ තියෙනවා මෙන්න මේ test කියන මේ command එක click කරාම මේ බලන්න ඒකේ යට තියෙනවා upper කියලා මේ තියෙන. upper කියන formula එක තෝරලා මම මෙන්න මේ column එකේ මේ B column එකේ මේ පළවෙනි cell එක තෝරලා මම okay කරනවා. බලන්න එතකොට මෙහෙම capital ආවා. මම මෙතන මෙහෙම double click කරාම බලන්න අර මෙහා පැත්තේ තියෙන සියලුම දේවල් capital වෙලා පහසුවෙන්ම මේ column එකට ආවා. ඉතින් ඊට පස්සේ මට ඕන නම් මෙහෙම control C දීලා copy කරගත්ත නැත්නම් right click කරලා copy කරගෙන මේ column එකට ගිහිල්ලා මම මේ 1 2 3 විදියට දුන්නා නම් ඒ කියන්නේ test විදියට මේ paste කරගත්තා නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. formula එකක් run වෙන්නේ නැහැ. ඊට පස්සේ අපිට පුළුවන් මේ column එක delete කරලා දාන්න. ඉතින් ඒ ආකාරයෙන් පහසුවෙන්ම ඕනෑම වචනයක capital කරගන්න පුළුවන් ඒ දේවල් ටික. ඉතින් නැවතත් කියන්නම් බලන්න කලින් මම ආපහු වන්දු කරනවා ඕගොල්ලන්ට පෙන්නන්න. මේ බලන සියලුම දේවල් අක්ෂර තියෙන simple. capital වලට ගත්තේ කොහොමද? formula එක මම නැවතත් කරනවා නම් ඔන්න බලන්න මම කරනවා මට මෙතෙන් යන්න පුළුවන්. නමුත් මම ලේසියෙන් යන්න පුළුවන් formula වල test වලින් ගිහිල්ලා මම මෙතන මේ දින upper කියලා. අන්න ඒ click කරාම මම මේක B column එකේ පළවෙනි ඒ අදාළ cell එක select කරනවා. select කරලා දුන්නාම සියලුම අකුරු capital වුණා. දැක්කද? ඊට පස්සේ මම double click කරාම මේ පැත්තේ තියෙන සියලුම දේවල් ටික capital වෙලා මේ column එකට ආවා. ඉතින් මම මේක පහසුවෙන්ම මම මේක copy කරලා මේ පැත්තට ගිහිල්ලා මෙම test ආකාරයෙන් paste කරා නම් ඒ සියල්ල මේ බලන්න capital ආකාරයෙන්ම paste වුණා. ඔබට අවශ්‍ය ඕනෑම දැන් වචන මේකේ ඔයගොල්ලෝ දන්න Excel වල columns තියෙනවා 1,48,576ක් මේ rows columns තියෙනවා 16,384ක් row තියෙනවා 1,48,576ක්. ඉතින් මේ දක්වා තියෙන rows දක්වා ඔයගොල්ලන්ට මේ එකපාරම මේ command එක ලබා දීලා ඒ සියලුම දේවල් simple වලින් තියෙනම් capital කරගන්න පුළුවන්. capital වලින් තියෙනම් එහෙම capital වලින්ම ඒ අක්ෂර ඒ විදිහටම එනවා. ඊට පස්සේ ඒක formula එකක් නිසා ගැටලුවක් නොවෙන්න ඒ අදාළ column එකට නැවතත් මම කරේ copy කරලා මෙහෙම text ආකාරයට 1 2 3 text ආකාරයට paste කරගෙන මම මේ column එක ඉවත් කර ගන්නවා.
ඒතර පහසුවෙන්ම ඒ අක්ෂර ටික කැපිටල් බවට පත් වුණා. ඉතින් ඊළඟ තවත් පාඩමකින් තවත් ෆෝමියුලා එකක් සමග හමු වෙමු. ඔබ සමට සුබ දවසක්.